හැමෝටම සුබ දවසක්. ඉතින් අද ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ database management system වල question set 21 එක කතා කරන වීඩියෝ එකත් එක්ක. ඉතින් මේ question set 21 කියන්නේ question set 16 එකෙන් අපි create කරන්න පටන් ගත්ත exam mark db කියන database එකට අදාළ question එක. ඉතින් මේ question set 21 එකෙන් අපෙන් අහලා තියෙන්නේ අදාළ queries ලියලා මේ answers ටික ගන්න කියලා. ඉතින් මේකේ පළවෙනි question එකේදී අපිට කියලා තියෙනවා first term එකේ mathematics subject එකට ගත්තු highest mark එක මොකක්ද කියලා අහලා තියෙනවා. ඉතින් අපි දැන් යමු SQL කියන software එකට. ඉතින් මේ විදිහට මම SQL software එක open කරගත්තා. දැන් මෙතනදී අපි subquery එකක් use කරලා තමයි මේ අදාළ question එකේ answer එක ගන්න යන්නේ. දැන් මෙතනදී අපි අදාළ subquery එක ලියාගමු. දැන් මම මේ query එක execute කරනවා. ඉතින් execute කරපුවාම first term එකේ mathematics වලට අදාළ details ටික මේ විදිහට view වෙනවා. ඉතින් මේ question එකෙන් අපෙන් බලාපොරොත්තු වෙන answer එක වෙන්නේ මේක නෙමෙයි. අපේ answer එක විදිහට බලාපොරොත්තු වෙන්නේ highest mark එක. ඉතින් මෙතනදී මම max කියන keyword එක use කරලා max mark එක හොයාගන්න. ඉතින් දැන් මම මේ query එක execute කරගන්නවා. execute කරගත්තාම අපිට max mark එක විදිහට 90ක් කියලා answer එක එනවා. ඉතින් ඔය විදිහට ඉතින් අපි ඊළඟ question එකට යමු. ඒ කියන්නේ දෙවෙනි question එක. දෙවෙනි question එකේදී අපෙන් අහනවා second term එකේ science subject එකට ගත්තු highest mark එක මොකක්ද කියලා. ඉතින් අපිට මේ query එකම use කරගන්න පුළුවන් මේ දෙවෙනි question එකේ answer එක ගන්න. ඉතින් මෙතනදී change කරගන්න තියෙන්නේ subject name එකයි term name එකයි විතරයි. ඉතින් මම මේ විදිහට change කරගන්නවා. ඉතින් දැන් මම මේ query එකත් execute කරගන්නවා. ඉතින් මේ විදිහට මේ query එක execute කරපුවම අපිට max mark 95ක් කියලා එන්නේ. ඉතින් අපි දැන් ඊළඟ question එකට යමු. ඉතින් මේ තුන්වෙනි question එකේදී අපෙන් අහලා තියෙනවා second term එකේ subject සියලුම subject වලින් වැඩිම ලකුණු ගන්න මොකක්ද කියලා students-ලා. ඉතින් අපි දැන් මේකට query එක ලියාගමු. ඉතින් අපිට පුළුවන් මේ query එකම change කරගන්න. ඉතින් මේකෙදී අපේ subject එකක් අහලා නැති නිසා මම මේ subject කියන එක අයින් කරගන්නවා. ඉතින් මේ විදිහට තමයි මේ query එක එන්නේ. දැන් අපි මේ query එක execute කරමු. මේ query එක execute කරපුවම අපිට 98.5 කියලා answer එක එනවා. ඉතින් ওই විදිහට තමයි තුන්වෙනි question එකේ answer එක එන්නේ. ඉතින් අපි බලමු හතරවෙනි question එකද. ඉතින් හතරවෙනි question එකේදී වෙන අහලා තියෙනවා second term එකේ highest mark ගත්තු subject එක මොකක්ද කියලා. ඉතින් අපි දැන් ඒකට query එක ලියාගමු. ඉතින් ඒකෙදිත් අපිට මේ query එක use කරන්න පුළුවන්. හැබැයි මේකට තවත් sub query එකක් join කරගන්න වෙනවා. ඉතින් මේකෙදි අපි subject එක හොයන්න ඕන නිසා තමයි තවත් sub query එකක් මෙතනට add කරන්න වෙන්නේ. ඉතින් දැන් මම මේ sub query එක add කරගන්නවා.
දැන් මම මේ query එක execute කරගන්නවා. ඉතින් query එක execute කරගත්තාම answer එක විදියට සිංහල language and literature කියන answer එක අපිට එනවා. ඉතින් ඔය විදියට තමයි හතරවෙනි question එකට answer එක ලැබෙන්නේ. අපි දැන් පස්වෙනි question එකට යමු. ඉතින් පස්වෙනි question එකේදී අපෙන් අහලා තියෙනවා second term එකේ highest mark ගත්තු student ගේ details ටික හොයන්න කියලා. ඉතින් දැන් අපි ඒකට අදාළ query එක ලියාගමු. ඉතින් මේ query එක දැන් මම මේ විදිහට ලියා ගන්නවා. ඉතින් ඔය විදියට මේකේ answer ගන්න highest mark එක හොයන sub query එකට තවත් tables ටිකක් inner join කරගත්තා. ඉතින් මෙතනදී sub query එක සහ inner join එක use කරලා තියෙනවා මේ answer එක ගන්න. ඉතින් දැන් අපි මේ query එක execute කරමු. මේ query එක execute කරපුවාම අදාළ details ටික මේ විදියට view වෙනවා. ඉතින් අපේ question එකේදී අහලා තියෙන්නේ student ගේ සියලුම details ටික. ඉතින් මේ විදියට student සියලුම details ටික එන්නේ tables අපි join කරගත්තු tables ඔක්කොම join වෙලා. ඉතින් මේක නිසා මම මෙතනදී අවශ්‍ය details ටික විතරක් filter කරගන්නවා. දැන් මම මේ query එක execute කරගත්තාම මේ විදිහට index number එක first name එක ඒ වගේම last name එක අපිට view වෙනවා. ඉතින් ওই විදිහට තමයි අපි පස්වෙනි question එකේ answer එක අරගත්තේ. ඉතින් දැන් අපි හයවෙනි question එකට යමු. ඉතින් හයවෙනි question එකේදී කියලා තියෙනවා හොයන්න කියලා first term එකේ mathematics වලට highest mark ගත්තු student ගේ සියලුම details ටික සහ එයා ඉගෙන ගන්න ක්ලාස් එක මොකක්ද කියලා හොයන්න කියලා තියෙනවා. ඉතින් දැන් අපිට පුළුවන් පස්වෙනි question එකට answer ගත්ත query එකම use කරන්න මේ හයවෙනි question එකේ answer එක ගන්න. ඉතින් මේතනදී අපිට පොඩි වෙනස්කම් ටිකක් කරගන්න වෙනවා. ඉතින් මම මෙතනදී term name එක first term කියලා change කරගන්නවා. ඒක නිසා ඒ වගේම මෙතනදී අපිට අලුතෙන් sub query එකක් use කරන්න ඕන. subject name එක හොයාගන්න. ඉතින් ඒක නිසා මම මේ sub query එකත් දැන් මෙතන ලියා ගන්නවා. ඉතින් ওই විදිහට මම සබ්ජෙක්ට් එක හොයන්න ඕන නිසා මේ විදිහට සබ් query එක ලියාගත්තා. ඊළඟට අපිට ක්ලාස් එක හොයාගන්න ඕන වෙන නිසා මෙතනදී join කරගන්න වෙනවා. ඒ කියන්නේ නෑ join query එකට join කරගන්න වෙනවා ක්ලාස් කියන table එකත්. ඉතින් මම මේ table එකත් inner join කරගන්නවා. ඉතින් දැන් මම මේ query එක execute කරගන්නවා. ඉතින් execute කරගත්තාම අපිට මේ විදියට result එක එනවා. ඉතින් අපේ question එකේදී අහලා තිබ්බා මෙයාගේ class එකත් ගන්න කියලා. ඉතින් ඒ වගේම මේ student කියන කෙනාගේ සියලුම details ටික අපිට ඕන වෙනවා. ඒක නිසා මම මෙතනදී
මේ ෆිල්ටර් කරගෙන තියෙන ඩීටේල්ස් වලට අමතරව තවත් ඩීටේල්ස් ටිකක් ෆිල්ටර් කරගන්නවා. දැන් මම මේ කෝඩ් එක එක්සිකියුට් කරගන්නවා. ඉතින් කෝඩ් එක එක්සිකියුට් කරගත්තාම මේ අදාළ ස්ටුඩන්ට් ගේ ඩීටේල්ස් ටික view වෙනවා. ඉතින් ඔය විදිහට තමයි මම question set 21 එක complete කරගත්තේ.